එම් යනු තුනඩී අන්තරික මෝල්ද්‍රව්‍යකි. එම් ස්ථායි එම්මෝට ඩයිෝක්සයිඩේ සාධන අතර ඒ සුදු පැහැතිවේ. ඒ විස්තරය කියනකොට මතක් වෙන්න ඕනේ ටයිටේනියම් ඩයොක්සයි. එතොට එම් කියල කියන්නේ ටයිටේනියම්. ඒ කොටසෙන් අපෙන් අහන්නේ එම් හඳුන්වා දෙන්න. එතොට එම් ටයිටේනියම් කියල හඳුන්වා දුන්නට ලකුණු හය. එම් මෙහි සම්පූර්ණ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියන්න. සම්පූර්ණ ඉලෙක්ට්‍රෝන වින්‍යාසය ලියල් තිබ්බට ලකුණු 6යි. සී කොටස M සහ MO2 සඳහා එක් කාර්මික ප්‍රයෝජනයක් වගින් දෙන්න. ටයිටේනියම් වලින් ගන්න ප්‍රයෝජනයක් තමයි ගුවන් යානා කොටස් නිෂ්පාදනය. නැත්තම් රොකට් වල කොටස් නිෂ්පාදනය. ටයිටේනියම් වල ප්‍රයෝජනයක් විදිහට ටයිටේනියම් අඩංගු මිශ්‍ර ලෝහ නිෂ්පාදනය. අදහස ලියල් තියෙනට ලකුණු 6. ටයිටේනියම් ඩයොක්සයිඩ් වල ප්‍රයෝජනයක් තමයි තීන්ත නිපදවීමේ. සුදු වර්ණය සඳහා පාවිච්චි කරන්නේ ටයිටේනියම් ඩයොක්සයිඩ්. ඒ අදහස ලියල් තියෙනට ලකුණු 6.